හෙලෝ ඔන්න තවත් දවසකින් මගේ channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද කියලා දෙන්නේ කොහොමද AI කෙනෙක් පාවිච්චි කරලා ඕනම sketch වගේ රූපකින් කොහොමද ඒක animate කරන්න කියලා. මේ process එක ඔක්කොම free. ඔයාලට මේක ඕන YouTube video එකක් හදන්න නැත්නම් cartoon එකක් හදන්න උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න මම පහළ link එක දාලා තියෙට ගියාම මෙන්න මේ වගේ website එකකට එනවා. මේ try it now බලලා මේක accept click කරන්න. කොට ඔයා මේ වගේ එකකට එනවා. මෙතන මං අද ඔයාට කැමති එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වුණාට මං අද මෙයාලා දීලා තියෙනවා අපිට ඒක choose කරනවා. ඔන්න retake ගිහලා ඔයාලා කැමති ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. දැන් next click කරන්න. එතකොට මෙයා image එක analyze කරනවා. ඔන්න දැන් ඔයාලා තියෙන්නේ මේ crop කරගන්න. ඔන්න crop කරලා තියෙන්නේ. මං ආපහු next ටැබුණා. හරි. ඔන්න මෙතෙන් තමයි පරිස්සම් වෙන්න ඕනේ. ඔයාලා හොන්ට බලන්න මේක හරියට කවර් වෙලාද කියලා මෙතන ඉරේසෙකයි පෙන්සිල් එකයි තියෙනවා. මේ වගේ වැඩි තැනක් ඇඳලා තිබ්බොත් අනිවාර්යෙන් ඉරේස් එකකින් ඉරේස් කරන්න. මොකද AI වලින් ජෙනරේට් වෙන අවුට්පුට් එකට මේකෙන් හානි වෙන්න පුළුවන්. තව කොතන හරි තැනක් ඇඳලා තිබ්බේ නැත්නම් කැරක්ටර් එකේ ඔයා ඒක මෙතනින් ඇඳගන්න. දැන් next click කරමු. ඔන්න මෙතන මෙයාගේ ඇඟේ joint පෙන්වනවා. elbow එක ඒවා අපි හරියට සිලෙක්ට් කරන්න ඕනේ. මම මේක පොඩ්ඩක් දැන් ඇඩ්ජස්ට් කරනවා. හරි. දැන් මම next click කරනවා. අපේ වැඩේ හරි වගේ. ඔන්න. දැන් මේ බලන්න. අපේ ඇනිමේෂන් ටික ක්‍රියේට් වෙලා නේද? මෙතන අපේ ඇනිමේෂන් තියෙනවා ගොඩාක් තියෙනවා මෙතන. ෆනි ඒවා තියෙනවා, ඇවිදින ඒවා තියෙනවා. මේ ඔක්කොම ෆ්‍රී. ඔයාලට මේවා ඔයාගේ ඕනම වැඩකට පාවිච්චි කරන්න පුළුවන්. YouTube වීඩියෝ එකක් හදන්න හරි නැත්නම් කාටුන් එකක් හදන්න ඕනම වැඩකට. හරි. අපි දැන් බලමු මේක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. අපි ඉස්සෙල්ල එක තෝරගමු. මේක හොඳයි වගේ. බලමු. ඔන්න ඇවිදින එක. ඔන්න ඩවුන්ලෝඩ් කරන්න ඔයාලා මෙහෙම ගියාම මෙතන පේනවා මේ ෆුල් ස්ක්‍රීන් බටන් එක. මේක ක්ලික් කරලා මෙතන ඩොට් තුනක් තියෙනවා. මෙතන ඩවුන්ලෝඩ් කියලා එක ඔබන්න. ඔන්න එතකොට ඒක ඩවුන්ලෝඩ් වුණා. හරිනේ. දැන් ඔයාගේ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් වුණා. මෙතන ඇනිමේෂන් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාගේ දවස්වල එක එක වැඩවලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔන්න මං කිව්ව දේවල් කරලා දුන්නා. අට ගිහින් එන්න අමතක කරන්න එපා. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් හොඳ දවසක් වේවා.